ඔයාලට. ඉතින් මගේ YouTube channel එකට ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද මේ වීඩියෝ එකේ මම ඔයාලට අරන් ඇවිල්ලා තියෙන්නේ ඔයාලා මගෙන් අහලා තියෙන ප්‍රශ්න වලට උත්තර. ඉතින් ඔයාලා මගෙන් චයිනා ගැන මම චයිනාවේ කොහොමද? එතකොට චයිනීස් යුනිවර්සිටි කොහොමද ඇප්ලයි කරන්නේ? මොකක්ද ඒජන්සි එක? මේ වගේ ප්‍රශ්න ඔයාලා මගෙන් ගොඩාක් අහලා තියෙනවා මම දැක්කා. කමෙන්ට්ස් වල ඒ වගේම කමෙන්ට් පෝස්ට් වල මම කලින් දාපු කමියුනිටි පෝස්ට් එකටත් ඔයාලා ඔයගොල්ලන්ගේ ප්‍රශ්න මම අහලා තිබුණා. ඔයාලට මොනවද තියෙන ප්‍රශ්න මගෙන් අහන්න මම වීඩියෝ එකකින් උත්තර ගේන්නම් කියලා. ඉතින් ඔයාලා මගෙන් ප්‍රශ්න කීපයක් අහලා තිබුණා. ඊට වඩා ගොඩක් ඔයාලා අහපු ප්‍රශ්න මගේ වීඩියෝස් වල කමෙන්ට් සෙක්ෂන්ස් වල තියෙනවා. ඉතින් මම ඒ ප්‍රශ්න තෝරගෙන කීපයක් ඒ කියන්නේ ඔයාලා වැඩිපුරම අහලා තියෙන ප්‍රශ්න වලට මම අද උත්තර දෙන්න තමයි මේ වීඩියෝ එක කරන්නේ. ඉතින් පළවෙනි වතාවට තමයි මේ විදිහට වීඩියෝ එක කැමරා එක ඉස්සරහා මේ විදිහට මම ඉඳගෙන කරන්නේ. ඉතින් අද හින්දා චුට්ටක් විතර අමුතුයි. ඒ වුණාට අපි බලමු කොහොමද ඔයගොල්ලෝ අහලා තියෙන ප්‍රශ්න මොනවාද? ඒවට මම කොහොමද උත්තර දෙන්නේ කියලා. ඉතින් ඔයාලා මේ විදිහට ගොඩක් ප්‍රශ්න අහලා තියෙනවා. මම කිව්වා වගේ මට ප්‍රයිවට් මැසේජ් දාලත් අහනවා. ගොඩක් අය මම ප්‍රයිවට් කතා කරන්න ඕනි කියලා අයට මම ගොඩක් වෙලාවට දෙන්න මගේ Instagram account එක. එතකොට ඒකේ DMs වලින් ඔයාලා මගෙන් අහන ප්‍රශ්න ගොඩාක්. ඉතින් හැමෝම අහන්නේ එක වගේ ප්‍රශ්න. ඉතින් මං හිතුවා අහන අයටත් ලේසි මටත් ලේසි මේ විදිහට වීඩියෝ එකක් දාලා ඔයාලට අහන කොමන් ප්‍රශ්න වලට උත්තර ටිකක් දෙන එක කියලා. ඉතින් ඔයාලා අහපු ප්‍රශ්න වලට මම උත්තර අද මේ වීඩියෝ එකෙන් දෙන්නම්. ඉතින් එහෙනම් අපි යමු ප්‍රශ්න වලට. ඉතින් ඔයාලා මගෙන් අහලා තියෙන ප්‍රශ්න ගොඩක් ඒ විදිහට. ඉතින් ඒ ප්‍රශ්න වලින් මම ප්‍රශ්න කීපයක් තෝරගෙන තියෙනවා. මේ පොතේ මම ප්‍රශ්න ලියාගත්තා. ඒ විදිහට ඔයාලා මගෙන් කොහොමද මගේ යුනි එක මොකක්ද? ඊට පස්සේ මම කොහොමද යුනි එකට ඇප්ලයි කරේ? මොකක්ද ඒජන්සි එක? මම ආවේ කවදද? මොනවාද මං ඇවිල්ලා මම කරන්නේ මොනවාද? ඒ දේවල් ගැන ඉතින් ප්‍රශ්න අහලා තිබුණේ. වගේම ලිවින් කොස්ට් එක ගැන මේ වගේ ප්‍රශ්න ගොඩාක් අහලා තියෙනවා. ඉතින් අපි බලමු පළවෙනි ප්‍රශ්නේ මොකක්ද කියලා. ඉතින් ඔයාලා මගෙන් මුලින්ම අහලා තියෙන ප්‍රශ්නේ තමයි මම ඉන්න යුනි එක මොකක්ද? ඕක ගොඩක් අය අහනවා. ඉතින් මම ඉන්නේ චයිනාවල GNG University of Science and Technology කියන යුනිවර්සිටි එකේ. මම කරන්නේ 4 years bachelor degree එකක් BA Business Administration. මම මේ වෙනකොට second year එකේ තමයි ඉන්නේ. ඉතින් English medium වලින් තමයි මම degree එක කරන්නේ. ඊළඟට අහලා තියෙන ප්‍රශ්න තමයි කොහොමද මම චයිනාවලට ආවේ? මං කොහොමද චයිනීස් යුනිවර්සිටි එකකට ලංකාවේ ඉඳන් ඇප්ලයි කරේ? මේක ගැන තමයි ඊළඟට ගොඩක්ම අහලා තියෙන ප්‍රශ්නේ. චයිනා වලට ඇප්ලයි කරේ, චයිනීස් යුනිවර්සිටි එකකට ඇප්ලයි කරේ මම ඒජන්සි එකක් කරා ලංකාවේ තියෙන. එතකොට ඒජන්සි එකට මගේ ડોකියුමන්ට්ස් බාර දීලා ඊට පස්සේ යාලා තමයි ඔක්කොම ප්‍රොසෙස් එකම කරේ. මට කරදර වෙන්න, එහෙම දුවන්න, එහෙම කිසිම උමනාවක් තිබුණේ නැහැ. එයාලා ඔක්කොම ප්‍රොසීඩියර් එක යාලා කරලා යුනිවර්සිටි එකත් එක්ක කනෙක්ට් වෙලා එයාලා කොහොම හරි මගේ ඇඩ්මිෂන් එක අරගෙන දුන්නා. එයාලට තමයි මම සල්ලි ඒ දේවල් ඔක්කොම එයාලට ඒජන්සි එකට තමයි ට්‍රාන්ස්ෆර් කරේ. ඊට පස්සේ තමයි ඒජන්සි එකකින් ඒවා යුනි එකත් එක්ක එකතු වෙලා එයාලා යුනි එකත් එක්ක කතා කරලා මගේ ඇඩ්මිෂන් ලෙටර් එක මට ආවා. ඉතින් ඒ විදිහට තමයි මම චයිනා වලට ඇප්ලයි කරේ ඒජන්සි එකක් කරා. මොකද ගොඩක් අය චයිනා වලට එක එක ඒජන්ට්ලා හරහා ඇප්ලයි කරනවා, ස්ටුඩන්ට්ලා හරහා ඇප්ලයි කරනවා. ඒ කියන්නේ දැනට චයිනා වල ඉගෙන ගන්න ස්ටුඩන්ට්ස්ලා හරහා එහෙමත් ලංකාවේ ඉඳන් සමහරව ඇප්ලයි කරනවා. ඒ වගේ ගොඩක් ක්‍රම තියෙනවා. මම ඇප්ලයි කරේ ඒජන්සි එකක් හරහා. මොකද අර ට්‍රස්ට් එක තියෙන්න ඕනනේ සල්ලිත් එක්ක වෙන දෙයක් නිසා. ඒ හින්දා ඉතින් මම කරේ ඒ විදිහට. මම ඒජන්සි එකක් හොයාගෙන මම ගොඩක් කිව්වා ඒජන්සි එක ඒවට කතා කරා. ගොඩක් ප්‍රසිද්ධ ඒ වගේ ඒජන්සි වලට කතා කරා. ඒ කතා කරලා අන්තිමට මම ඩිසයිඩ් කරේ මම මේ ආපු ඒජන්සි එකට ඒකෙන් ඇප්ලයි කරන්න. ඉතින් ඇප්ලයි කරලා මම ඇත්තටම මම ඇප්ලයි කරේ ලේට් වෙලා. ඒ කියන්නේ empty seats වගේක් තිබිලා මට chance එකක් ආවා. ඉතින් මම ඇප්ලයි කරලා මගේ වීසා එක එහෙම එන්න සාමාන්‍යයෙන් මාසයක් වගේ ගියා. ඊට පස්සේ ඉතින් මම ඔක්කොම ප්‍රොසීඩියර් එක ගත්තොත් මාස දෙකක් වගේ ඇතුළත මම චයිනා වලට ආවා. ඒ විදිහට තමයි මම ඒ කියන්නේ මම මාර්ච් වල තමයි ඇප්ලයි කරේ. මාර්ච් වල ඇප්ලයි කරලා ඒප්‍රිලුත් ලංකාවේ. මම මැයි 13 මම ආවා චයිනා වලට. ඉතින් ඒ විදිහට තමයි මාත් එක්ක තව ස්ටුඩන්ට්ස්ලා ආවා කීප දෙනෙක් ලංකාවේ ඉඳන් චයිනා වලට ඒජන්සි එක හරහා යාලා ඔක්කොම එකතු කරලා ඒකට තමයි යවුවේ. මම ආපු යුනිවර්සිටි එකටම තමයි ඒ ස්ටුඩන්ට්ස්ලාත් ආවේ. ඒ විදිහට තමයි මම චයිනා වලට ආවේ. ඉතින් ඔන්න මේ ප්‍රශ්නෙට උත්තරේ තුන්න මම දුන්නා.
ඊළඟට මගෙන් අහලා තියෙන ප්‍රශ්න තමයි ඔයා ආවේ ස්කෝලර්ෂිප් එකකින්ද කියලා. ඉතින් මම ආවේ ස්කෝලර්ෂිප් එකකින් තමයි. ඉතින් චයිනා වලට එන්න පුළුවන් එක එක විදිහේ ස්කෝලර්ෂිප් කැටගරිස් තියෙනවා. ඒ කියන්නේ ෆුල් ෆන්ඩඩ් ස්කෝලර්ෂිප් කියලා තියෙනවා. ඊට පස්සේ හාෆ් එක තියෙනවා. ඔය වගේ එක එක විදිහේ ස්කෝලර්ෂිප් වර්ග තියෙනවා. මම දන්නෙත් නැති ඒවා තියෙනවා. මම ආපු විදිය ගැන කියන්නම්කෝ මම ආවේ මොන වගේ එකකටද කියලා. ඉතින් මම ආපු ස්කෝලර්ෂිප් එක මගේ ඒජන්සි එකෙන් මට අරන් දුන්නේ. ඒක ෆස්ට් ඉයර් එක ෆ්‍රී. ෆස්ට් ඉයර් එකේ අපි ගෙවන්න ඕන යුනිවර්සිටි එකට ඇවිල්ලා අපේ වීසා එකට ගෙවන්න ඕන යුවන් 400ක්. ඊට අමතරව ඉන්ෂුරන්ස් එකට ගාණ ගෙවන්න ඕන. ඊට පස්සේ අපේ ඇකොමඩේෂන් වලට අපි තියන්න ඕන පොඩි ගාණක්. ඒක දෙන්න ඕන. ඉතින් ඒ ගණන් ඒ මුදල් ප්‍රමාණය ඒ තුනම අපිට ඒජන්සි එකෙන් දෙනවා. අපි ඒජන්සි එකට ගාණක් ගෙවනවානේ. ඒ ගෙවන ගාණෙන් එයාලා අපිට රිටර්න් කරනවා ගාණක්. එතකොට ඒ ගාණ අරගෙන අපි අතේ කෑෂ් වලට හරවගෙන ඒක අරගෙන අපි චයිනා වලට ආවට පස්සේ අපි යුනි එකට ඇවිල්ලා ඔෆිස් එකට ගිහිල්ලා අපි ඒ ගණන් ටික ගෙවනවා. එතකොට ඒ විදිහට තමයි ෆස්ට් ඉයර් එක වෙන්නේ. ටියුෂන් ෆී එක ගෙවන්න ඕනේ නැහැ. ඇකොමඩේෂන් වලට අපි ගෙවුවා යුවන් 2800ක්. ඔව් මම මතක විදිහට. ඒ කියන්නේ 1,60,000ක් වගේ. මම ස්ක්‍රීන් එකේ දාන්න මට ෂුවර් නෑ. ඒ නිසා මම මේ වෙලාව මම මතකින් කිව්වේ මම ස්ක්‍රීන් එකේ හරිම ගාන දාන්න. ඒ ගාන මම ගෙව්වා ඇවිල්ලා. එතකොට ස්කෝලර්ෂිප් එක කිව්වම ගොඩක් අය චයිනීස් යුනිවර්සිටි වලට යනවා ෆුලි ෆන්ඩඩ් ස්කෝලර්ෂිප් කියලා කියනවා. කිව්වට අවුරුදු 4ටම නෙවෙයි. කට්ටිය හිතනවා අවුරුදු 4ටම ෆ්‍රී හම්බෙනවා. ඔක්කොම ෆ්‍රී අතරත් ගානක් දෙනවා. එහෙම ස්කෝලර්ෂිප් තියෙනවා. හැබැයි ඒ වගේ ස්කෝලර්ෂිප් එකකට ඇප්ලයි කරන්න අපිට ගොඩක් හොඳ ක්වොලිෆිකේෂන්ස් ඕනේ. ඒ වගේම HSK වගේ එක්සෑම්ස් කරලා තියෙන්න ඕන. ගොඩක් වෙලාවට ඒ වගේ අවුරුදු 4ම ෆ්‍රී හම්බෙලා අතරත් ගානක් යන විදියට ස්කෝලර්ෂිප්ස් හම්බෙන්නේ චයිනීස් මීඩියම් කරන අයට. ඉතින් අපි චයිනීස් මීඩියම් නෙවෙයි. මම ඉංග්ලිෂ් මීඩියම්. අන්න ඒකත් කට්ටිය අහලා තිබුණා. මම ඉංග්ලිෂ් මීඩියම් වලින් කරන්නේ ඉන්ටර්නැෂනල් ස්ටුඩන්ට්ස්ලා අපි ඇප්ලයි කරන ඕන කෙනෙක්ට ඉංග්ලිෂ් මීඩියම් වලින් කරන්න පුළුවන්. චයිනීස් මීඩියම් වලින් ඩිග්‍රී එක කරන ඔන්න ඔය වගේ හිට තමයි සාමාන්‍යයෙන් මම දන්න තරමින් ඒ වගේ ස්කෝලර්ෂිප් හම්බෙන්නේ. ඉතින් අර ෆුල් ස්කෝලර්ෂිප් කියලා කියපු සැනින් හිතන්න එපා අවුරුදු 4ම ෆ්‍රී කියලා. මොකද ඒ ෆුල් ස්කෝලර්ෂිප් කියලා ඒගොල්ලෝ අඳුන්වන කැටගරි එකක් තියෙනවා. දැන් මම ආවෙත් ෆුල් ස්කෝලර්ෂිප් කියන කැටගරි එකෙන්. එතකොට ෆස්ට් ඉයර් එක ෆුල් ස්කෝලර්ෂිප් එක. සෙකන්ඩ් ඉයර් එකේ නම් වෙන්නේ මම ෆස්ට් ඉයර් එකේ අරගන්නවානේ මාක්ස් ෆස්ට් සෙමෙස්ටර් එකයි සෙකන්ඩ් සෙමෙස්ටර් එකයි මාක්ස් අරගෙන ඇවරේජ් එකක් විදියට මුළු අවුරුද්දෙම මාක්ස් එකතු කරලා ඒකේ ඇවරේජ් එකෙන් සාමාන්‍යයෙන් ඒ කියන්නේ 80%ට වඩා වැඩි අයට සෙකන්ඩ් ඉයර් එකත් ෆ්‍රී කරගන්න පුළුවන්. ඉතින් ඒ විදියට අර තමන්ගේ මාක්ස් මත ඩිපෙන්ඩ් වෙලා තමයි සෙකන්ඩ් ඉයර් එක, තර්ඩ් ඉයර් එක, ෆෝර්ත් ඉයර් එක කොහොමද ස්කෝලර්ෂිප් එක කන්ටිනියු වෙන්නේ කියන එක ඒක ස්ටුඩන්ට් මතේ තමයි තියෙන්නේ. මට හම්බුනේ අන්න ඒ වගේ ස්කෝලර්ෂිප් එකක්. ෆස්ට් ඉයර් එක ෆ්‍රී, සෙකන්ඩ් ඉයර් එකත් මට බොහෝ දුරට ෆ්‍රී වේවි. මොකද මම දැන් සෙකන්ඩ් ඉයර් ඉන්නේ. මගේ ෆස්ට් ඉයර් එකේ මාක්ස් හොඳයි ගොඩක්. ඒ නිසා මට සෙකන්ඩ් ඉයර් එකත් ෆ්‍රී කරගන්න පුළුවන්. ඉතින් තාම මට ඒක ෂුවර් නෑ. මොකද තාම යුනිවර්සිටි එකෙන් ඔෆිෂියලි ස්කෝලර්ෂිප් හෝල්ඩර්ස් ලගේ ලිස්ට් එක තාම ඉෂුව කරලා නැහැ. ඒක බොහොම ළඟදී ඒක ඉෂුව කරයි. ඉතින් හැබැයි මට ෂුවර් එකක් තියෙනවා. මට අනිවාර්යයෙන්ම ස්කෝලර්ෂිප් එකක් මොකක්ම හරි වගේ ස්කෝලර්ෂිප් එකක් සෙට් වෙයි කියලා. ඒ නිසා මට සෙකන්ඩ් ඉයර් එකත් ෆ්‍රී වෙන්න පුළුවන්. ඉතින් අන්න ඒ විදිහේ ස්කෝලර්ෂිප් එකකින් තමයි මම ආවේ. ඉතින් මට මැසේජ් කරලා ප්‍රයිවට් මැසේජ් කරලා අහන කට්ටිය හැමෝටම මම වොයිස් මැසේජ් වලින් දිග මැසේජ් ටයිප් කරලා මම යාලට හැමදේම පැහැදිලි කරලා කියනවා. ඔයාලත් ඔය කවුඩ් මේ වීඩියෝ එක බලන කට්ටිය ඇති ඒ විදිහට මට ප්‍රයිවට් මැසේජ් කරපු කට්ටිය. ඉතින් කමෙන්ට් එකක් දාලා යන්න. එහෙම අය. ඉතින් ඔන්න ඔය විදියට තමයි මම ආපු ස්කෝලර්ෂිප් එක මොකක්ද කියලා අහපු අයට ඔන්න මම උත්තරේ දුන්නේ. ඉතින් ඊළඟට මගෙන් අහලා තියෙන ප්‍රශ්න තමයි කොස්ට් එක කීයද කියන එක. කොස්ට් එකේ තියෙනවා ෆ්ලයිට් ටිකට් එක ඉන්ක්ලූඩ් වීසා වලට ඊට පස්සේ හොස්ටල් එකේ අර අපි දෙන ගානට ඒ හැම දෙයකටම ඉන්ෂුරන්ස් එකට මේ $12 ඇතුලේ හැමදේම තියෙනවා. ඒත් වෙනම ඔයා ටිකට් හොයන්නවත් ඔයා බුක් කරන්න එහෙම නැහැ. ඔක්කොම ඒජන්සි එකෙන් තමයි මට බුක් කරලා දුන්නේ ටිකට් එක හැමදේම. ඒ විදිහට තමයි ඉතින් කොස්ට් එක. මම මේ කෙනෙක්ගේ කමෙන්ට් එකක් කියවනවා. ඔයා චයිනා යුනිවර්සිටි එකට ඇප්ලයි කරේ කොහොමද? කොච්චර කොස්ට් එකක් ගියාද? පාර්ට් ටයිම් කරන්න දෙනවද යුනියන ගමන්? මේ වගේ විස්තර තියෙන වීඩියෝ එකක් දාන්න පුළුවන්ද කියලා අහලා තිනවා. ඒක දාලා තින්නේ මාස ගානකට කලින්. මේ කමෙන්ට් එක දාලා තියන්නේ මාස ගානකට කලින්. ඉතින් සෝරි දැන් තමයි ඉතින් වීඩියෝ එකක් දාන්නේ.
මේ එතකොට දැන් මේ අහලා තියෙන ප්‍රශ්න වලින් part time කරන්න දෙනවද යුනියන ගමන් කියලා අහලා තියෙනවා. ඉතින් චයිනාවල part time කරන්න බෑ. ස්ටුඩන්ට් වීසා ආපු ස්ටුඩන්ට් කෙනෙක්ට part time කරන්න බෑ. ඒ කියන්නේ මගේ ඒ කියන්නේ යුනියකින් යුනියකටත් ඕක වෙනස් වෙනවා. සමහර යුනිවර්සිටිස් වල ඒගොල්ලෝ පර්මිෂන් දෙනවා part time jobs කරන්න. සමහර යුනිවර්සිටිස් වල එහෙම දෙන්නේ නැහැ. එතකොට මගේ යුනිවර්සිටි එක එයාලා කියලා තියෙන part time jobs කරන්න බෑ කියලා. ඉතින් මම කොහොමත් මෙහෙ එද්දි එහෙම job එකක් කරන්න එපා කියලා තමයි මගේ පේරන්ට්ස්ලා කිව්වේ කරන්න ඕන නැහැ කියලා. ඉතින් කට්ටිය ගොඩාක් හොයනවා මට ප්‍රයිවට් මැසේජ් දානකොට කමෙන්ට්ස් දානකොට පේනවා කට්ටියට ඒ ප්‍රශ්නෙත් තියෙනවා part time කරන්න පුළුවන්ද බැරිද කියන එක. ඉතින් චයිනාවල නම් ගොඩක් දුරට බෑ. හැබැයි ෂැන්හයි බේජින් වගේ ටිකක් ලොකු සිටිස් වල යුනිවර්සිටිස් යන ළමයි එයාලට අර ඒක බිසි සිටිස් නිසා part time හොරෙන් කරනවා එයාලා කොහොම හරි. හැබැයි මට නම් හිතා ගන්න බෑ කොහොමද part time කරන්නේ කියලා. මොකද ඇත්තටම weekdays පහේම lectures තියෙන උදේ 8:00 නම්. එතකොට ටිකක් අමාරුයි part time කරන්න. weekend එකේ ඉතින් rest කරන්න, ඊට පස්සේ තමන්ගේ වැඩ කරගන්න, laundry, ඊට පස්සේ උයනවා, ඒ දේවල් rooms clean කරනවා. ඉතින් ওই දේවල් එක්ක හරි අමාරුයි part time කරන්න නම්. හැබැයි කරන අය ඉන්නවා. ඉතින් ඕක තමයි කතාව. part time කරන්න බෑ. ස්කෝලර්ෂිප් එන අයට කොහොමත් බෑ කියලා තමයි අපිට අපේ යුනියකට ලෙක්චර් එකකට ආව පොලිසියේ කට්ටිය මෙහි චයිනාවල. ඒ ඇවිල්ලා යාලා පිටිකෝ ඔයාලට ජොබ්ස් කරන්න බෑ. ඔයාලට කිසිම බිස්නස් එකක් කරන්න බෑ. හරිනම් කරන්න බෑ. හැබැයි කරන අය ඉන්නවා හොරෙන්. ඉතින් ඒ වගේ එක එක ඒවා කිව්වා. ඉතින් එහෙම බැලුවම නම් මෙයාලගේ රූල්ස් වලට අනුව එහෙම කරන්න බෑ. part time කරන්න බෑ. හදිස්සියෙන් හරි එහෙම part time කරලා අහු වුණොත් ෆයින් එකක් දඩයක් ගෙවන්න වෙනවා කියලා. ඉතින් ඔන්න ඔය වගේ තමයි ඒ part time job කතාව. සමහරව අහලා තියෙනවා ටියන්ජින් සිටි එකේද ඉන්නේ කියලා. නෑ මම ඉන්නේ ජියන්ජි වල. ටියන්ජින් වල නෙවෙයි. ඊපස්සේ අහලා තියෙනවා ඉන්ටේක් එක. අන්න චයිනා යුනිවර්සිටි එකේදී මට ඒක කියන්න බැරි වුණා. ඉන්ටේක්ස් දෙකක් තියෙනවා. මාර්ච් ඉන්ටේක්, සෙප්තැම්බර් ඉන්ටේක්. ඉතින් එක එක යුනිවර්සිටි වල සමහර යුනිවර්සිටි වල ඉන්ටේක් දෙකටම ළමයි ගන්නවා ඉන්ටර්නැෂනල් ස්ටුඩන්ට්ස්ලා. සමහර යුනිවර්සිටි වල මාර්ච් ඉන්ටේක් විතරයි ගන්නෙ. සමහරු සෙප්තැම්බර් ඉන්ටේක් විතරයි ගන්නෙ. අපේ යුනිය එකේ මාර්ච් සෙප්තැම්බර් දෙකම ගත්තා ඉස්සර. දැන් නම් මාර්ච් ඉන්ටේක් විතරයි ගන්නෙ. මම ආවේ මාර්ච් ඉන්ටේක් එකේ. මම ආවේ 2024 මාර්ච් ඉන්ටේක් එකේ මම ආවේ. මාර්ච් උනාට මම මෙහෙ එද්දි මේ වුණා. මම කිව්වේ ලේට් වුණා කියලා මං එද්දි. ඒ කියන්නේ මම ලේට් වෙලා තමයි ඇප්ලයි කරේ. empty seats තිබිලා. living cost එක ගැන වීඩියෝ එකක් කරන්න පුළුවන්ද? living cost එක ගැන වෙනම වීඩියෝ එකක් කරන්න නම් ටිකක් අමාරුයි. ඉතින් ගොඩ ලොකු දේවල් කියන්න දෙයක් නැහැනේ. මම මේක කියන්නම් කොහොමද living cost එක යන්නේ කියලා. ආපු කාලේ ආපු පළවෙනි මාස දෙකේ වගේ නම් settle වෙන්න ඔය අපි බඩු ගන්න ඕනේ rice cooker, hot plate, එතකොට ඔය එක එක කෙටල්ස් අර එහෙම ගන්න ඕන නිසා ඒ වගේ බඩු ගන්න ඕන. ඊට පස්සේ තව අපිට නැති බඩු ගන්න ඕන, ක්ලීනින් අයිටම්ස් ගන්න ඕන. ඒ නිසා ටිකක් වැඩිපුර පළවෙනි මාස දෙකේ වගේ මට ගියා. සාමාන්‍යයෙන් දල වශයෙන් ගත්තොත් මාසෙකට මේ වෙනකොට වියදම යුවන් 500ක් විතර යනවා. යුවන් 500කින් විතර ඉන්න පුළුවන් කෙනෙක්ට යුවන් 400නුත් සමහරු ඉන්නවා. යුවන් 400ක් කියන්නේ 16800යි. 42 ගානේ ගත්තත් යුවන් එකක්. මම යුවන් 500ක් මට වියදම් වෙනවා. මීට වඩා වැඩිපුර 21000ක්. ඉතින් මීටත් වඩා සමහර මාසවල මට යනවා. එතකොට මං සමහරට යුවන් 600ක් වගේ යූස් කරනවා. යුවන් 600ක් කියන්නේ මෙන්න මේ ගාන. මේකේ තියෙනවා කැම බීම වලට, ඊට පස්සේ රූම් එකේ ඉලෙක්ට්‍රිසිටි ගෙවන්න ඕන. රූම්මේට් එක්ක වාට පුළුවන් ඒක බෙදා හදාගෙන ගෙවන්න. මමත් එහෙමයි කරන්නේ. අන්නගේ ඩේටා පැකේජ් එකට ඒකට ගාණක් යනවා. ඉතින් ওই විදියට තව අපි එහෙම යනවා නම් ඇවිදින්න යනවා නම් ඒවට කැන්ටින් එකෙන් කනවා නම් ටිකක් වැඩිපුර වියදම් වෙනවා. ඉතින් උයාගෙන කන තරමට නම් මේ කොස්ට් එක අඩු කරගන්න පුළුවන්. මම උයාගෙන කන්නේ සාමාන්‍යයෙන් එක වේලක් වගේ. එහෙම ඒ නිසා ඉතින් මට ගාණ ටිකක් වැඩිපුර යන්නේ. තව shopping කරලා එහෙම මාසෙට ඇඳුමක් අරන් අලුතෙන් මොනවා හරි බඩු අරගෙන එහෙම පොඩ්ඩක් ඇවිදලා කරලා එහෙම ඉන්නවනම් ගාණ ටිකක් වැඩිපුර යනවා. මට ටිකක් ගාණ වැඩිපුර යනවා. සාමාන්‍ය යුවන් 600න් වගේ ෂේප් කරගන්න මම try කරනවා. ඉතින් එහෙම තමයි. ඊට පස්සේ අහලා තියෙන අනිත් ප්‍රශ්නත් අපි බලමු. ඊළඟ ප්‍රශ්නේ අහලා තියෙන මෙන්න මෙහෙම.
අක්කේ ස්ටුඩන්ට් වීසා වලට යන හැමෝම ඩිග්‍රී එක ගත්තට පස්සේ අනිවාර්යෙන් ලංකාවට එන්න ඕනද? නැත්නම් මොහෙන් ජොබ් එකක් හොයාගන්න පුළුවන්ද? මේක ස්ටුඩන්ට් වීසා මෙහි ඇවිල්ලා ස්ටුඩන්ට් කෙනෙක් විදිහට යුනික් එක ඉන්න ස්ටුඩන්ට් කෙනෙක්ට එයාට පුළුවන් ඉනිවරුනම මෙහි ඉන්ටර්න් වලට ඇප්ලයි කරන්න. ජොබ් වීසා ඇප්ලයි කරලා හරි මේ විදිහට. සමහර යුනි වලින් ඔයාට එයාලම ඉන්ටර්න් වලට හොයලා දෙනවා. ඒ විදිහට කරනවා. එතකොට ඩිග්‍රී එක ඉවර වෙලා පුළුවන් ඒ විදිහට මෙහෙම ජොබ් එකක් කරන්න පුළුවන්. නැත්නම් ඔයා කැමති නම් මෙහෙ ජොබ් එකක් කරන්න කැමති නැත්නම් ඔයාට පුළුවන් ලංකාවට ආපහු යන්න. එහෙම කිසි අවුලක් නැහැ. එයාලා මුකුත් එහෙම ප්‍රශ්නයක් කිසිම දෙයක් නැහැ. මෙහෙ ඔයාට ඇප්ලයි කරන්න පුළුවන්. නැත්නම් ලංකාවට යන්න පුළුවන්. ඒ ඇස්සේ මට තව කමෙන්ට් එකක් හම්බුණා. මේ කමෙන්ට් එක කරලා දෙන එක්කෙනා ගිය පාර ඉන්ටේක් එකේ මෙහෙට ආවා මං ඉන්න යුනි එකට. මල්ලි කෙනෙක් මං ඒ කමෙන්ට් එක දාන්නම් ස්ක්‍රීන් එකේ. very useful video. GNC යුනි එක ගැන විස්තර ටිකක් දැනගන්න පුළුවන් වෙයිද? මාර්ච් වලට එන්න ඉන්නේ කන්ටැක්ට් කරගන්න විදියක් නැද්ද? දැන් ඔන්න එයා මේ යුනි එකට ඇවිල්ලා ඉන්නේ දැන්. එයාත් මේ වීඩියෝ එක බලනවා නම් කමෙන්ට් එකක් දාන්න. ලස්සනයි වීඩියෝ එක අර මෙහෙම දාලා තියෙනවා. හොඳයි. thank you ඒ වගේ කමෙන්ට්ස් වලට. මම ඉතින් vlogs තව ගේන්න බලන්නම්. ඒ වුණාට මම මේ වගේ කැමරා එක ඉස්සරහා ඉඳගෙන මේ කරාමයි වීඩියෝ එකක්. ඉතින් මට ටිකක් ලැජ්ජයි ඒ වගේ අනිතක වෙලාවක් නැහැ. කම්මැලිත් හිතන සමහර වෙලාවට වීඩියෝ කරන්න. මම ක්වොලිටි එකට වීඩියෝ ගේන්න ඕන හින්දා මම අලුත් ෆෝන් එකකුත් ගත්තා. එහෙම වෙලත් තාම වීඩියෝ හරියට ගේන්න නැති එකට සෝරි. මම කොහොම හරි ඉතින් වීඩියෝ පුළුවන් වෙලාවට ගේන්න. මේ දවස්වල නම් එක්සෑම් තියෙනවා. ඒ නිසා ටිකක් අමාරුයි. අපි බලමු. ඉස්සරහට මම වීඩියෝ ගේන්න. මොකද ඉස්සරහට වැකේෂන් එක එනවා. වැකේෂන් එකට මට ප්ලෑන්ස් තියෙනවා ගොඩක්. ඒ නිසා මම ලස්සන වීඩියෝස් ටිකක් මට රෙකෝඩ් කරගන්න පුළුවන් වේවි. මම ඒවා ගේන්න. අක්කී මේ යුනිවර්සිටි එකේ ඉන්ජිනියරින් වලට ෆුල් ස්කෝලර්ෂිප් දෙනවද කියලා. ඔව් ෆුල් ස්කෝලර්ෂිප් කියන කැටගරි එක ගැන මතක තියාගන්න. ෆුල් ස්කෝලර්ෂිප් කියන ෆස්ට් ඉයර් එක ෆ්‍රී, සෙකන්ඩ් ඉයර් එකේ ඉඳන් කොහොමද යන්නේ? අන්න ඒ විදියට. ඒක ඔයා ඒජන්සි කන්ටැක්ට් කරගෙන අහන්න. යාළගාව එක එක කැටගරි වල ස්කෝලර්ෂිප් තියෙනවා. half full ඔය වගේ. අහලා තියෙනවා ලංකාවේ ළමයි කොච්චර විතර ඉන්නවද යුනි එකේ කියලා. ඒ කියන්නේ ඩියර් ඔයාව කන්ටැක්ට් කරගන්නේ කොහොමද? මට තව ඩීටේල්ස් දැනගන්න ඕන. තව ඩීටේල්ස් දැනගන්න ඕන නම් ඔයාලට තව මීට වඩා මගෙන් දේවල් අහන්න ඕන නම් ඔයාලට පුළුවන් මාව කන්ටැක්ට් කරගන්න මගේ Instagram account එකේ. මම Instagram account එකත් screen එකේ දාන්නම්. නැත්තම් මම description එකේ දාන්නම්. study language එක Chinese or English. English ඔයාලට Chinese ගොඩාක් හොඳට පුළුවන් නම් Chinese medium කරන්නත් පුළුවන්. හැබැයි English medium තමයි international students ලා කරන්නේ. මම කරන්නේ English medium වල. මේ වගේ ප්‍රශ්න ටිකක් තමයි ඉතින් ඔයාලා මගෙන් අහලා තියෙන්නේ. ඔන්න තව මගෙන් අහ ප්‍රශ්න ටිකක් තියෙනවා. අක්කි අපිට ඔහෙදි Chinese යාළුවෝ එහෙම හම්බෙන්නේ නැද්ද? අපේ skin color එක නිසා අපිට කැමති වෙන්නේ නැති වෙයිද? අර අපේ skin color එක dark නිසා. එහෙම නැහැ. මෙහි සමහරව يعني ගොඩක් අය කැමති brown skin එකට. එතකොට ගෑනු ළමයි පිරිමි ළමයි දෙගොල්ලම මේ Chinese අය. ඒ නිසා යුනිවර්සිටි එක ඇතුලේ එහෙම ඉන්න අනිත් Chinese students ළගෙන් කරදරයක්වත් එහෙම මුකුත් බුලි කරන රැක් කරන එහෙම දේවල් නැහැ. ඉතින් මෙහි අය සාමාන්‍යයෙන් අපේ brown skin එකට කැමතියි. හැබැයි මෙහි අය එහෙම ඇවිල්ලා කතා කරනවා අඩුවේ ලැජ්ජයි යාලා. හැබැයි යාලා බලාගෙන ඉන්නවා. සමහරව ඇවිල්ලා නම් ෆොටෝස් ගහනවා, සෙල්ෆි ගහනවා. එහෙම තියෙන යාලා හරි ෆ්‍රෙන්ඩ්ලි. හැබැයි Chinese අය සමහරු කියන්නේ සාමාන්‍යයෙන් ඔය මිඩල් ඒජ් වගේ කට්ටිය ටිකක් සමහරු රූඩ් අය ඉන්නවා. හැබැයි යාළගේ හැටි නැතුව අපේ ස්කින් කලර් එකට එහෙම මුකුත් එහෙම කරනවා නෙවෙයි. මොකද එහෙම කරනවා නම් ඇෆ්‍රිකන් අය ගොඩාක් ඉන්න මේ යුනිස් වල. ඉතින් අර එහෙම බුලි කරන මුකුත් ඒ වගේ දේවල් නම් කරන්නේ නැහැ. යාළට එහෙම කරන්න බෑ තහනම්. ඉතින් යාළා එහෙම කරන්නේ නැහැ ඉන්ටර්නැෂනල් අයට. ඒ නිසා එහෙම ප්‍රශ්නයක් නම් නැහැ. මට කවදාවත් එහෙම ප්‍රශ්නයක් නම් මට පර්සනලි වෙලා නැහැ. කාටවත් එහෙම වෙලා තියනවා කියලා කිසිම එහෙම දැනගෙනත් නැහැ. එහෙම චයිනාවෙන් හිතන් ඉන්න කෙනෙක් ඒ වගේ ඇති කියලා බයයි නම් එහෙම හිතන්න එපා. එහෙම එකක් නැහැ. එන්න. මං ගැන අහලා තියෙන ප්‍රශ්න. ඉතින් මං ගැන අහලා තියෙන ප්‍රශ්න වලට මම වෙනම කියවන්නේ වීඩියෝ එකක් කරන්නම්. ටිකක් ඔයාලා කියන්නේ තව කට්ටිය මගේ channel එකට එකතු වුණාම ලංකාවේ කට්ටිය එකතු වුණා. මොකද මගේ channel එකේ ගොඩක්ම ඉන්නේ පිටරට කට්ටිය. ඒකයි මගේ vlogs වලට සිංහල vlogs වලට views නැත්තේ. ඉතින් ඔයාලට පුළුවන් මට උදව් කරන්න මේ වීඩියෝස් කට්ටියට ලංකාවේ ඔයාලගේ යාළුවන්ට share කරලා මට උදව් කරන්න පුළුවන්. ඉතින් කට්ටිය තව channel එකට එකතු වුණාම ඔයාලා මං කියවන්නේ
පෝස්ට් එකක් දාන්නම්. එතකොට ඔයාලට පුළුවන් ප්‍රශ්න අහන්න මං ගැන. එතකොට මං ඊළඟ Q&A වීඩියෝ එකෙන් මං ගැන ප්‍රශ්න වලට උත්තර දෙන්න. ඉතින් කට්ටිය මුලින් අඳුරගමු. කට්ටිය එකතු කරගමු channel එකට. ඊට පස්සේ අපි Q&A වීඩියෝ එකක් කරමු. ඔන්න කෙනෙක් අහලා තියෙනවා I really want to study in China, but most people in those universities are around 18 years old or even younger, right? එතකොට මෙයා කියනවා මෙයාට එතකොට නිකන් awkward වගේ නිකන් මෙයාට weird වගේ කියලා එහෙම ඇවිල්ලා ඉගෙන ගන්න. මෙයා කියන දැන් මෙයා කියපු ප්‍රශ්නේ මං සිංහලෙන් කිව්වොත් තේරෙන්නේ නැති කෙනෙක්ට මෙයා කියනවා චයිනා වලට එන්න කැමතියි. ඒ වුණාට ගොඩක් කියන්නේ චයිනා වලට එන අයගේ වයස සාමාන්‍යයෙන් 18ත් සාමාන්‍යයෙන් 18 නැත්තම් ඊටත් වඩා අඩු වයසලා නේද චයිනා එන්නේ කියලා යුනිවර්සිටිස් වලට. එතකොට අපි සාමාන්‍ය ලංකාවේ ළමයි A levels කරාට පස්සේ 19ට වැඩි අපේ වයස. ඉතින් A levels කරලා එනකොට නිකන් අපි වයස කට්ටිය ඇවිල්ලා වගේ යුනිවර්සිටිස් වලට එහෙම ෆීලින් එකක් දැනේද කියන එක තමයි අහන්නේ. එතකොට ප්‍රශ්නයක් වෙයිද කියලා. නෑ. ඉතින් මම එනකොටත් 20 පැනලා මටත් වඩා වැඩි මම අවුරුදු 24 කට්ටියත් ආවා. යුනිවර්සිටි එකට ෆස්ට් ඉයර් එක අවුරුදු 24යි. ඉතින් එහෙම ප්‍රශ්නයක් නැහැ. එහෙම කිසි ප්‍රශ්නයක් නැහැ. අපිට වඩා වැඩිමල් කට්ටිය ඇවිල්ලා ඉන්නවා. එහෙම ප්‍රශ්න නැහැ. ඒ නිසා ඒව හිතන්න එපා. එහෙම කිසි ප්‍රශ්නයක් නැහැ. අක්කි ඔය ස්කූල් වල උගන්වන විදිය. මං ඉන්නේ යුනි එකේ. එතකොට යුනි එකේ උගන්වන විදිය ගත්තොත් ඉතින් ටීචර්ස්ලා ගැන කතා කරොත් ඉන්නේ ගොඩක්ම චයිනීස් ටීචර්ස්ලා. හැබැයි අහම්බෙන් ඔයාලට ෆොරින් ටීචර් කෙනෙක් හම්බෙන්න පුළුවන් ගොඩක් අහම්බෙන්. අර ඉන්න චයිනීස් ටීචර්ස්ලා ඉංග්‍රීසි වලින් තමයි උගන්වන්නේ. ඉතින් එයාලගේ ඇක්සන්ට් එකට චුට්ටක් හුරු වෙන්න ඕන. ඊට පස්සේ ඉතින් ප්‍රශ්නයක් නැහැ. එහෙම තමයි උගන්වන්නේ. අක්කි අපිට ඔහෙදි චයිනීස් යාළුවෝ එහෙම හම්බෙන්නේ නැද්ද? අපේ ස්කින් කලර් එක නිසා අපිට එයාලා කැමති නැද්ද? බ්ලැක් කලර් අයව ඉග්නෝර් කරනවද? නෑ. එයාලා හරි කැමතියි. දැන් චයිනීස් ගර්ල්ස්ලා බොයිස්ලාට වඩා ගර්ල්ස්ලා එයාලා ඇවිල්ලා සමහරලාට සෙල්ෆි එකක් ගමුද කියලා සෙල්ෆි ගහනවා. ඉතින් අර එයාලා කැමති සමහරු කියනවා you are beautiful. එයාලට සාමාන්‍ය ඉංග්‍රීසි බෑ. එයාලට දන්න ඉංග්‍රීසි වලින් එයාලා කියනවා you are beautiful, you are pretty ඔය වගේ එයාලා දන්න ඉංග්‍රීසියෙන් එයාලා අපිට කියනවා එයාලා අපිට කැමතියි කියලා. ඉතින් එහෙම ප්‍රශ්නයක් නැහැ. මොකද මම අර කලින් කිව්වා වගේ එහෙම බුලි කරලවත් රැග් කරලවත් ඒ වගේ දේවල් වෙන්නේ නැහැ. ඉතින් එහෙම බය වෙන්න එපා. සාමාන්‍යයෙන් මේ කියන්නේ අපි ටවුන් එකට ගියාම මෙහෙ එයාලා ඇවිල්ලා අපේ ෆොටෝ ගහනවා. කියන්නේ වයසක අය උනා ටවුන් වල ඉන්නානේ පොඩි ළමයිව තියලා එයාලා ළමයිව තියලා අපිත් එක්ක ෆොටෝ ගහනවා. අර එහෙම තියනවා. ඉතින් අර පොඩි සෙලිබ්‍රිටි එකක් තියනවා මෙයාමම. ඉතින් මේ ඔයාලා එහෙම හිතන්න එපා. ෂෝක් ඉතින් එහෙම ප්‍රශ්නයක් නෑ වෙන. ස්කින් කලර් එක නිසා කවදාවත් එහෙම ප්‍රශ්නයක් කියලා නෑ. ඉතින් ඒව හිතන්න එපා. ඊට පස්සේ තව කෙනෙක් අහලා තියෙනවා චයිනීස් ඉගෙනගෙන ආවද කියලා මෙහෙ ඉන්න කලින්. නෑ මම වචනයක්වත් දන්නේ නෑ. මෙහෙ ආවට පස්සේ තමයි ඉගෙන ගන්නෙ. දැන්ටත් ඉගෙන ගන්නවා. ඉතින් මෙහෙ ආවට පස්සේ ඉතින් අපිට උගන්වනවා. හින්දා බය වෙන්න එපා. ලංකාවෙන් ඉගෙනගෙන එන්න ඕන කියලා එහෙම එකක් නෑ. මෙහෙ අර බිගිනර් ලෙවල් එකේ නම්ම කරගෙන යනවා. ඒ නිසා චයිනීස් මෙහෙ ඇවිල්ලා ඉගෙන ගන්න පුළුවන්. ඔහෙ කියන්නේ ලංකාවේ ක්ලාස් ගිහින් එහෙම ඉගෙනගෙන එන්න අර හදිස්සිය කලබල වෙන්න ඕන නැහැ. ඔයා එක කලින් ඉඳන් ඉගෙනගෙන තියනවා නම් ගොඩක් හොඳයි. ඒක ලේසි. ඔයාට මෙහෙ ආවම හැබැයි ඔයා කියන්නේ තාම එහෙම ක්ලාස් එකට ගිහින් නැතුව ඇප්ලයි කරන්න කලින් ක්ලාස් දුවන්න එහෙම කලබල වෙන්න එහෙම එපා. එහෙම ඕනේ නැහැ. මෙහෙ ඇවිල්ලා ඉගෙන ගන්න පුළුවන්. ඒ නිසා ඒක එහෙම කරදර වෙන්න ඕනේ නැහැ. ඔයා දැන්ටම ඉගෙනගෙන තියනවා නම් ඒක ගොඩක් හොඳයි. ඔයාට මෙහෙ ආවම හරි ලේසි. ඒක කට්ටියත් එක්ක ඉක්මනට කතා කරලා ඉක්මනට යාළු වෙන්න පුළුවන්. ඒ නිසා එහෙම කරන්න. එහෙම ආයෙම කියන්නේ ඔයා ඉගෙනගෙන නැත්තම් චයිනීස් මේ වෙනකොට එන්න කලින් ක්ලාස් යන්න එපා. ඒක නිකන් අර ඔයාට ආසයි නම් ෆෝන් එකේ වීඩියෝස් බලලා ඉගෙන ගන්න. නැතුව ක්ලාස් වලට එහෙම යන්න උවමනාවක් නැහැ. ඒක නිකන් බොරු වැඩක් වගේ. මොකද මෙහි ආවම චයිනීස් අයගෙන් ඔයාට චයිනීස් ඉගෙන ගන්න පුළුවන්. ඊට පස්සේ අහනවා අක්කේ චයිනීස් යුනිවර්සිටිස් වල කෝසස් ඉංග්‍රීසි වලින් තියෙනවද නැත්නම් අපිට චයිනීස් ඉගෙන ගන්න වෙනවද? ඉංග්‍රීසි වලින් තියෙනවා. ඉංග්‍රීසි මීඩියම් කියලා ඔයාලගේ ඇඩ්මිෂන් ලෙටර් එකක් තියෙනවානේ. යුනිවර්සිටි එකෙන් ආව තෝරගත්ත කියලා ඇඩ්මිෂන් ලෙටර් එකක් ඉෂුව කරනවා. ඒජන්සි එකෙන් ඒකට එවනවා. එතකොට තමයි ඔයා දැනගන්නේ මාව තේරිලා කියලා යුනිවර්සිටි එකට. ඉතින් අන්නේ ලෙටර් එකේ තියෙනවා ඔයාට එයාලා ඔෆර් කරන ස්කෝලර්ෂිප් එකේ වර්ගය මොකද්ද? ඊට පස්සේ ඔයාගේ ඩිග්‍රී එක මොකද්ද? ඒ ඩිග්‍රී එක ඔයා ඉගෙන ගන්න මොන මීඩියම් එකෙන්ද කියලා. ඉංග්‍රීසි මීඩියම්ද චයිනීස් මීඩියම්ද? එතකොට ඉංග්‍රීසි මීඩියම් කියලා තියෙනවා නම් ඔයා ඉංග්‍රීසි මීඩියම් වලින් තමයි ඉගෙන ගන්නේ. මෙහෙමයි ඔයා ඉංග්‍රීසි මීඩියම් ඇප්ලයි කරාම එයාලා චයිනීස් මීඩියම් වලින් ඔයාට එහෙම කරන්නේ නැහැ. එයාලා ඉංග්‍රීසි මීඩියම්ම ඔයාට එවනවා. ඉන්න බය වෙන්න එපා. ඔයා ඉංග්‍රීසි මීඩියම් ඇප්ලයි කරන්න. එතකොට ඔයාට ඉංග්‍රීසි මීඩියම් වලින් තමයි ඩිග්‍රී එක කරන්න එයාලා
ඔයාලට opportunity එක දෙන්නේ. ඔය විදිහට තමයි ඉතින් අද මේ වීඩියෝ එකේ මම ඔයාලට අහපු ප්‍රශ්න වලට උත්තර දුන්නේ. ඉතින් මම කොහොම හරි ඔන්න වීඩියෝ එක පටන් ගන්නවට වඩා දැන් ඉවර වෙද්දි ටිකක් කොන්ෆිඩන්ස් එක හැදිලා කැමරා එක ඉස්සරහා ඉඳගෙන කතා කරන්න. ඉතින් අඩුපාඩු ඇති මම මෙහෙ කතා කරද්දි මම ප්‍රසන්ට් කරද්දි. ඉතින් ඒවා ගණන් ගන්න එපා මම ඉස්සරහට හදා ගන්නම්. මේ වීඩියෝ එක හොඳයි නම් ඔයාලට ප්‍රයෝජනයක් වුණා නම් ඉතින් ලයික් කරන්න. ඊට පස්සේ කමෙන්ට් එකක් දාන්න. ඔයාලට හිතෙන දේ වීඩියෝ එක ගැන ඒ වගේම අර මම කිව්වා වගේ තාම මොන හරි දැනගන්න ඕන නම් කමෙන්ට් එකක් දාන්න. ඊට පස්සේ ඔයාලා මේ channel එක ඔයාලට useful කියලා හිතනවා නම් මම ඉස්සරහට තව vlogs අරන් එනවා. එන්න නැතුව ඉන්න මම තව vlogs videos අරගෙන එන්නම්. ඉතින් ඒ නිසා මාත් එක්ක අප්ඩේට් එකේ ඉන්න subscribe කරන්න, like කරන්න, share කරන්න. චයිනා යන්න ආසාවෙන් ඉන්න වගේ යාළුවෙක් ඉන්නවා නම් නැත්නම් රට යන්න ආසාවෙන් ඉන්න එහෙම ඩිග්‍රී එකකට රට යන්න ආසාවෙන් ඉන්න යාළුවෙක් ඉන්නවා නම් ඉතින් චයිනා කියන්නේ ගොඩක් අඩු මුදලකට එන්න පුළුවන් රටක්. ඉතින් අඩු මුදලකට ඒ වගේම ලංකාවට ළඟයි. අනිත් එක ඒෂියන් කන්ට්‍රි එකක් ඒකත් හොඳයි. ඉතින් අර ඒ විදිහට ඇවිල්ලා අනිත් එක චයිනා ඉඳන් වෙන යුනිවර්සිටි වලට කියනවාට මාස්ටර් එකකට වෙන යුනිවර්සිටිස් වලට ඇප්ලයි කරන්නත් ලේසි. ඉතින් ඒ නිසා චයිනා කියන්නේ ඔයාලට බැචලර් ඩිග්‍රී එකක් කරන්න හොඳ රටක්. ඔයගොල්ලෝ අහ ප්‍රශ්නට මම උත්තර දුන්නා. දැන් ඉතින් මේ වීඩියෝ එක මම මෙතනින් ඉවර කරනවා. එහෙනම් ඉතින් තව ලස්සන වීඩියෝ එකකින් හම්බෙමු. ඉතින් ඊළඟ වීඩියෝ එක ගොඩක් කලාවට vlog එකක් වේවි. ඉතින් vlog එක මොන වගේ vlog එකක් වේද කියලා මම කියන්නේ නැහැ. මොකද මට ගොඩක් plans තියෙනවා. ඉතින් ඒ දේවල් මුලින් මම කියන්නේ නැතුව ඔයාලට නිකන් ඒක ඔයාලට ආසිතන විදිහට සර්ප්‍රයිස් එකක් විදිහට දෙන්න. මගේ channel එක subscribe කරලා තියාගන්න. එතකොට ඔයාලා ලේසියෙන් මම අලුතෙන් වීඩියෝ එකක් දැම්මම බලන්න. එහෙනම් ගිහින් එන්නම්.